තමා මට පොරොන්දු වුණා මේ මිනිස්සු දෙන පොලිසියට එවනවා කියලා. ඔව් සර්. පොලිසියට එනවා කියලා තමයි කිව්වේ. බලනකොට පැනලා ගිහිල්ලා. මට කියනවා උන් දෙන්නගේ නම ගම කොහෙද ඉන්නේ කියලා. එක්කෙනේ ඩීකේ සිරිමාන්න අනිත් එක්කෙනා චන්දිමාල් චන්ද්‍රසේකර. right මට කියනවා උන් දෙන්නා ගෙවල් කොහෙද තියෙන්නේ කියලා. ඒක නම් දන්නේ නැහැ. අපි හදිසිය කැෂුවල් බඳවා ගත්ත අය තමයි ඔය ඉන්නේ. මෙතන වැඩේ නැහැ දවස් දෙක තුනයි ඉන්නේ. අපි ඒක නිසා වැඩිතරු දුන්නේ නැහැ සර්. අන්න ඒක නිසා මෙතන වැඩ කරන්න පිළිබඳව අපි ළඟත් විධිමත් තොරතුරක් නැහැ රාලාමි. right දැන් මෙතන වැඩ කළේ කොහෙන් හරි පැනලාපු දරුණු අපරාධකාරයෝ දෙන්නෙක් වෙන්න බැරිද? වෙන්න පුළුවන්. වෙන්න පුළුවන් රාලාමි. නැත්තම් මෙහෙම පැනලා යන්න හේතුවක් නැහැනේ. එතකොට අපි දව ෆැමිලිලට සම්බන්ධ දෙන්නද මේ බයිසිකල් අරන් එහෙම හේකී? ඔව්. හයි. ඒ දෙන්න කොහෙද නතරලා හිටි? අර අතන තියෙන කාමරේ. හයි. මට දැන් කාමරේ පේනන. තමා ලැහත් වෙන මාත්‍ය පොලිසියට. තේරුණාද? කොහමද සගී වැඩි? ගෞරවට කෝල් කරපු කොල්ල දෙන්න හෝටලෙන් පැනලා ගිහිල්ලා. එතන සිද්ධ වෙච්ච දෙයින් මට නම් හිතෙන්නේ මේ දෙන දරුණු අපරාධකාරයෝ දෙන්නෙක් වෙන්න ඇති. එහෙමත් නැත්නම් එක එක්කෙනාට විහිළු කර කර ඇවිදින නිකම්ම දෙන්නෙක් වෙන්න ඇති. දැන් වජිර හිතන්නේ ඔය දෙකෙන් කෝක කියලා. මට හිතෙන අපරාධකාරයෝ දෙන්නෙක් වෙන්න ඇති. අපරාධකාරීෙක් නම් සඳකිනි සර්ත් එක යාළුවයි කියලා කෝල් කරන්නේ ඇයි? එයාලගෙන් කවුරු හරි සඳකිනිත් එක්ක අපි නොදන්න විදිහේ සම්බන්ධකමක් තිබුණොත් විතරයි එහෙම කරන්න පුළුවන්. අනික ආන්ටි අර මාව හොයාගෙන ආපු බෝයි කිව්වෙත් එයාට සඳකිනිත් එක්ක පැයක්ක් තිබුණා කියලා. මං කාත් එක්ක සම්බන්ධයක් තිබුණේ නෑ මිස්. මං පව් ගෙවන්නේ මගේ තාත්තා කරපු වැරදි වලට. මම යනවා මිස්. කොහොමටත් දරුවෝ ඔයා යන වැරෙන්න මේකට වෙන විසඳුමක් නෑ. මිස් සඳකිනි සර්ත් එක යාළුවයි කියන කතාව මිස් තාම විශ්වාස කරනවද?
නෑ. අපි හිතමුකෝ ඒ කතාව බොරුයි කියලා. ඒත් ඉතින් දැන් මේ කියන මැරෙන්ගෙන් අපි බේරිලා ඉන්න ඕනේ. මොනවා වුණත් සඳකිනි ආයි මේ ක්ලාස් එන්නේ නැහනේ. හැබැයි මම යාට ගෙදර යන්න දෙන්නෙත් නෑ. යාට මම වෙන ඩාන්සින් ක්ලාස් එකක් හොයලා දෙනවා. ඒකට කමක් නැහනේ. ආන්ටි මොකටද එහෙම දෙයක් කරන්නේ? හේතුවක් නැතුව අසරණ කෙල්ලෙක් මෙතන පරාද වෙන්න යන්නේ. අනිත් එක මට හොයාගන්න ඕනේ මිනිස්සු කවුද කියලා. සමහර විටුන්ගේ මට කරදරයක් වෙන්නත් පුළුවන්. ඒ වුණත් මේ පිස්සු වැඩවල කෙලවරක් තියෙන්න ඕනේ. හොඳයි ආන්ටි. ආන්ටි කැමති නම් සඳකිනේ ටික දවසක් නවත්ත ගන්න. අපිට ඒකට මොනවද කියන්න බෑනේ. අපි සතුරාට මුහුණ දීලා බලමු. නේද? මෙතන ප්‍රශ්න ටික දවසකින් ඉරාකරණය වුණාම ඔයාට ආයෙත් එන්න පුළුවන්. අපි ගිහින්. මං කලින් කිව්වාගේ එදා ගිහිල්ලා තමයි නම්බර ලියාගෙන තින්නේ බයිසිකලෙ. මං ওই ගෑණි හොයා ගන්නවමයි. මං සඳකිටිකෙන් පලි ගන්නවමයි. මෙයාර බොල්ගොඩ හොල්ලේ දෙන්න නේද? සර් අපි මතකයි නේද? මොකද මතක නැත්තේ? අමතර මට කීපාර සංග්‍රහ කළාද හොල්ලේදී? සර් මොකද මෙයාවේ ආරක්ෂාව පාගන්න? ඔව්. බොහොම හොඳයි. අපි මේ දවස්වල ටෙම්පරරි අය ගන්නවා. පන්සල් පෙරහැරවල් හැමතැනම සිකුට්ටි අයල්ලනවා. සර් ටෙම්පරරි නැත් කමන්නේ ජොබ් එකක් හම්බ වෙනනම් සර්ට පිසිද්ද. මේවා පින් වලින් කරන්න බෑ. මේවට ඇඟේ පතේ හයියේ ධෛර්ය තමයි ඕනේ. අපි දිනට ආත්මාරක්ෂක සටන් ක්‍රමයක් පුළුවන්. යමුක ඇතුළට. සඳකිනි මොකද දරුව මෝටර් බයිසිකල් සද්දකට මෙච්චර බය වෙලා? වජිර සර්ලා කියන විදියට කෝල් කරන්නේ මිනිමරුවෙක් නම් මේ මිනිහා මාව මරයි.
සඳකිනි මට කියන්න කාටද ඔයාව මරන්න ඕන කරන්නේ මං කිව්වේ ගඟ ළඟදී මගේ බෙල්ල මිරිකන්න ගියා කියලා ඒ කොල්ල මේ කොයි හරි ඉන්න පුළුවන් ආන්ටි ඔයා මට ඔය ගැන වැඩි විස්තරයක් කියලා නෑ ඒ වුණාට ඔයා කියපු දේවල් වලින් මට තේරෙන්නේ ඔයාගේ තාත්තා කරපු වැරද්දක් හින්දා තමයි ඒ කොල්ල ඔයාව මරන්න හදන්නේ ඔව් තාත්තා කොල්ලව ඉස්කෝලෙන් අස්කලා ඉතින් ඒ කොල්ලට ඕන ඔයාව මරන්න නම් ඔයා ගෙදර ගියත් එයාට පුළුවන් ඔයාව මරන්න මං ගෙදර නොහිටියත් තාත්තා මරන්න පුළුවන් ආන්ටි ඔය කියන මිනි මරුව මෙහෙ ආවොත් මං එයාට කතා කරනවා කවුරු මිස්ටේ කොල්ල කෝල් කරලා තියෙනවා ගෞරව මිස් සමතක කරන්න මේ ප්‍රශ්නේදී ගෞරි මිස්ගේ හැසිරීම විශ්වාස කරන්න මං කැමති නෑ. ගෞරි මිස් කිව්වනේ දාන්ටි මාව මෙහෙ තියාගන්න එපා කියලා. දරුවෝ. අපි බලමු කොහොමහරි මේ මිනිහව හොයාගන්න විදිහ. ඒ වගේ මිනිහෙක්ට මුණ දෙන්න මට බැරි කමක් නැහැ. තේරුණාද? කුමරි වාගන්න ඕනි බා මෙයා ලිච්චර කිව්වේ කැම්පස් හොස්ටල් පාර ඉන්නවා කියලා නේද දසු උඹ ඉගෙන ගන්න එකයි පටන් ගන්න අපිට අර පිටිපස්සේ කාමරේ නවතින්න පුළුවන් නේ බා ඒ වුණාට චන්දි අපිට රෝඩ්ලෙන් එන්න උනේ තත් සඳකිනි ගෞරවේ නිසානේ දෙයියන්ගේ නාමෙන් ඔක නවත්ත ගන්නින් කොබා මම ඔබ වෙනේ කොච්චර චාටුනද ගියා ෆෝන් කෝල්ම කීයක් ගත්තද බලන්න මට තවත් නම් බැහැ සඳුරු අමරසේ සඳ සොට් කියල මේ බොල්ගොඩ පැත්තේ ගඟයි